ගොඩක් අය මගේ ඉලර තිබ්බා HTML CSS පාවිච්චි කරලා සයිට් එකක් හදමුද කියලා. ඉතින් මම හිතුවා ඇයි නැත්තේ සයිට් එකක් හදමු. එහෙනම් අද තමයි දවස. අපි අද ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් විදියට අද මම මේකේ සයිට් එක ගැනයි ඕවර්ऑල් HTML CSS ගැනයි ගොඩක් දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න ලෑස්ති. එහෙනම් අපි යමු ඉන්ට්‍රෝ එකට. අයිවන් කියලා පිළිගන්නවා මගේ ෆ්‍රන්ට්-එන්ඩ් යාළුවෝ හැමෝම ඔබ මේක තුලා තිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්නේ HTML CSS පාවිච්චි කරලා අලුත් site එකක් හදන හැටි. අද introductory session එකක්. session එක සෑහෙන important ඕගොල්ලන්ට. ඒක නිසා එක විනාඩියක්වත් තප්පරයක්වත් miss කරගන්න එපා. හරි. අපි දැන් කතා කරමු ඇයි website ඕන වෙන්නේ. මොකටද මේ users ලා ගොඩක් website ගැන කතා කරන්නේ? ඇයි website හදන්නේ මෙච්චර? ඒ වගේම සල්ලි උපයන ලොකුම business එක, ලොකුම market එක. ඇයි මේ website වලින් මෙච්චර දේවල් කරන්න පුළුවන්? ඒ ගැන අපි කතා කරමු. රිසර්ච් එකකින් කියනවා 80ත් 90ත් අතර users ලා භාණ්ඩ හා සේවා හොයාගන්නේ online විදිහට. ඒ කියන්නේ Google කරලා. අපි Google කරනවා කියන්නේ සරලවම Google කරලා අපි හොයමු. අර ඒ වගේ කියන්නේ. එතකොට අපි ඕනම භාණ්ඩ හා සේවාවක් අපි ඒකට වෙබ්සයිට් එකක් හදනවා නම් user කෙනෙක්ට අපේ වෙබ්සයිට් එක හම්බවීමේ සම්භාවිතාව ඉතා ඉහළයි. මොකද කිව්වොත් මම එක්සැම්පල් එකක් කියන්නම්. දැන් අපි හිතමු ඔයගලගේ යාළුවෙක් ඔයගලන්ට කියනවා මේ හොඳ ප්‍රොඩක්ට් එකක් තියෙනවා. මෙන්න මේ ප්‍රොඩක්ට් එක මරු පොඩ්ඩක් මෙන්න මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරලා බලන්න කියලා. එතකොට ඔයගොල්ලෝ මොකද කරන්නේ? ඉන්න මම පොඩ්ඩක් ෆෝන් එක අරගෙන ඔන්න ඉතින් බලනවා. සයිට් එක ගහලා Google එකේ නම ගහනවා. එච්චරයි. අපි ඒකට ඔෆිෂියල් සයිට් එකක් තියෙනවද දන්නෙත් නැහැ. අපි Google කරනවා. Google කරාම ඒ ප්‍රොඩක්ට් එකට වෙබ්සයිට් එකක් හදලා තියෙනවා නම් ඒ සයිට් එක එයාට හම්බ වෙනවා. එතකොට එයා සයිට් එකට යනවා. එතකොට සයිට් එකේ තියෙනවා. ආපු ගා මොකක්ද තියෙන්නේ? ප්‍රොඩක්ට් එක ගැන සම්පූර්ණ විස්තර, ඒ ප්‍රොඩක්ට් එක යූස් කරපු යූසර්ස් ලාගේ රිවිව්, ඒ වගේම ප්‍රොඩක්ට් එක හදන අය ගැන විස්තර, ඒ කියන්නේ about us page එකක්, ඒ වගේම මේ කට්ටියව contact කරගන්න පුළුවන් විදිහක්. මේ හැමදේම තියෙනවා ඒ වෙබ්සයිට් එකේ. ඒ වගේම 24/7 support එකකුත් තියෙනවා. 24/7 නව support එකක් තියෙනවා කියන්නේ මොනවද? යූසර්ට පුළුවන් ඕන වෙලාවක කතා කරන්න. ඒ මාකටිං ටීම් එකත් එක්ක engage වෙන්න පුළුවන්. ඒතර ඒකෙන් ඒතර සෑහෙන build වෙන්නේ මොකද? trust එකක්. යූසර් සහ ඒ brand එකේ business එකත් එක්ක trust එක වැඩි වෙනවා. ඒක තමයි වෙන්න ඕනේ. ඉතින් වෙබ්සයිට් එකකින් ඒ brand එක sell කරන්න පුළුවන් හොඳම platform එකක්. එහෙනම් වෙබ්සයිට් කියන එක අනිවාර්යයෙන්ම වැදගත් අංගයක් කියලා ඔයගොල්ලෝ හැමෝටම තේරෙනවා ඇති. එහෙනම් අපි යමු ඊළඟට කරන්න ඉන්න page build එක. එහෙනම් අපි යමු Mockup එකට. මේක තමයි අපි හදන site එක. හොඳට අපි බලමු සයිට් එකේ උඩ ඉඳන් පල්ලහැටම. පළවෙනිම සයිට් එකේ මුලින්ම තියෙන මොනවාද? නැවිගේෂන් එකක්. දැන් ඔයගොල්ලෝ බලන්න සයිට් එකකට ගිය ගාම මුලින්ම පේන්නේ මොකද්ද? ඒකට තියෙන ලෝගෝ එක. ඊට පස්සේ ඒකේ තියෙන ප්‍රධාන අංග ටික. සර්විසස් ටික. ඒකේ මොන හරි ප්‍රයිසිං මොන හරි තියෙනවා නම් ඒවල ප්‍රයිසිං ගැන about us එක contact us එක. ඒ වගේ මේ සයිට් එකට log වෙන්න ඕන නම් user කෙනෙක්ට, sign up වෙන්න ඕන නම් අලුත් user කෙනෙක්ට. අන්න ඒක. මේකට කියන්නේ navigation එක කියලා. ඊට පස්සේ තියෙනවා hero section කියලා එකක්. hero section කියන්නේ මොකද්ද? hero section එක කියන්නේ user කෙනෙක් site එකට ආපු ගාම පේන මුල්ම section එක. ඒකේ තමයි site මුළු අපි තුන් ප්‍රොඩක්ට් එකක් ගැන නම් මේ සයිට් එක හදන්නේ. ඒ ප්‍රොඩක්ට් එකේ කෙටියෙන්ම කියනවා නම් අපි කියමු සමරි එකක් කියලා. මේ ප්‍රොඩක්ට් එක මේකයි වෙන්නේ කියලා. අපි කෑම කඩයක් ගත්තොත් රහම මේ කෑම එක තියෙන අපි ගාව කියලා වගේ එකක්. ඒක තමයි මම මෙතන බෝල් කරලා මේ වගේ කලර් එකකින් දෙන්නේ ෆොන්ට් එකක්. දැන් මෙතන මේක නිකන් normal අපි නිකන් sample example එකක් විතර මෙතන දීලා තියෙනවා. නමුත් ඇත්ත සයිට් එකක් හදනවා නම් අපි ඒ වචන ටේප් කීපය ඒක අපිට සමරි එකක් ගන්න පුළුවන් නම් ඒ ප්‍රොඩක්ට් එක ගැන ඒක තමයි අපි මෙතන දාන්න ඕනේ. ඊට පස්සේ අපි දානවා ඒ දාපු සමරියට තව පොඩි දෙයක් අපිට ඇඩ් කරන්න ඕන නම් ඒක දානවා ඊළඟට. හරිද? ඊට පස්සේ වැදගත්ම දේ තමයි මෙන්න මේ section එක. මේකට කියන්නේ call to action CTA කියලා අපි කියන්නේ. call to action area එක. ඒකට අපි ගොඩක්ම buttons use කරන්නේ. ඒ කියන්නේ
අපි හිතමු මේකට අපි දැම්මොත් එක්ස්ප්ලෝ දැන් මම මේ එක්සැම්පල් එකේ එක්ස්ප්ලෝ කියලා එකක් තමයි දාලා තියෙන්නේ. අපිට කියන්න පුළුවන් මේකට ඇත්ත උදාහරණයක් කියනවා නම් මේ වගේ බටන් එකක් ක්ලික් කරාම ඒගොල්ලන්ගේ contact us page එකකට තමයි යන්නේ. ඒතර contact us page එක කියන්නේ දැන් අපි හිතමු මේක කෑම කඩේකට අපි හදන්නේ කියලා. රෙස්ටෝරන්ට් එකකට. ඒතර රෙස්ටෝරන්ට් එකට ආපු ගමන් මොකද්ද මුලින්ම කරන්නේ? ඒ කොහෙද තියෙන්නේ? රෙස්ටෝරන්ට් එක කොහෙද තියෙන්නේ? ඒතර ඒක ක්ලික් කරපුවාම රෙස්ටෝරන්ට් එකට කතා කරන්න විදි, contact කරගන්න විදි ඒව තමයි අපිට ඒ page එකේ පෙන්නුම් කරන්නේ. ඊට පස්සේ app එකක් මොන හරි ඒ product එකට app එකක් තියෙනවනම් Play Store හරි app එක මෙතනට දාන්න පුළුවන් link එකක්. ඉතින් ඒක ඒ. ඊට පස්සේ මෙතනට දාන්නේ ඒ සම්පූර්ණ product එකේ hero image එක. මේ hero image කියන්නේ මේ කොටසට. hero image එකට අපි use කරන්නේ සාමාන්‍යයෙන් ඒ product එකේ වැදගත්ම දේ. අපි තුන් අතරම ආයෙත් ගමු restaurant එකකට. restaurant එකේ තියෙන signature dish එක. හොඳම dish එක මොකද්ද? අන්න ඒකේ පින්තූරයක් දානවා මෙතනට. හරිද? ඒතකොට user කෙනෙක් දැක්ක ගාම පාටේ ඉමේජ් එක දකිනවා ටෙක්ස්ට් එක දකිනවා හොඳම කෑම එක තියෙන්නේ අපේ රෙස්ටෝරන්ට් එකේ කියලා. ඒකට contact us එකකුත් තියෙනවා. ඒතර යූසර් කෙනෙක් ආපු ගාම එයා අතරමං වෙන්නේ නැහැ සයිට් එකේ. එයාට ඕන පළවෙනි ප්‍රශ්නේ මේ කොහෙද තියෙන්නේ? කෑම එක දැක්කා කෑම එක හොඳයි. ඒ වගේම හොඳම කෑම එක කියලා මෙතන ලියලා තියෙනවා. ඊට පස්සේ බටන් එකක් තියෙනවා contact කරගන්න පුළුවන්. යූසර්ට හරිම ලේසි. හරි. ඊට පස්සේ contact කරන ඒ බටන් එක CTA section එකට පස්සේ අපි ටිකක් පල්ලහැට යමු. ඊට පස්සේ අපේ තියෙනවා තව අපිට මොකක් හරි අපි හිතමු කම්පැනි ගැන තව දෙයක් අපිට කියන්න ඕන නම් මොනවද අපේ කම්පැනි යූස් කරොත් ඔයාට මොකක් හරි වැදගත්ම දෙයක් අපිට පෙන්වන්න ඕන ඒක සබ් සෙක්ෂන් එකක් හැටියට යටින් දාන්න පුළුවන්. ඒක මේ ඒරියා එක. දැනට මම මේ විදියට සාම්පල් එකක් දාලා තියෙනවා. ඒක මෙතනින් පෙන්නනවා. ඊළඟට තියෙනවා our services. our services එකේ අපි services ටික පෙන්නලා තියෙනවා. ඒක තමයි අපිට අපේ product එකේ ඊළඟ වැදගත්ම එක services page එක. ඊට පස්සේ අපි ওই වගේ පල්ලහැට ගියාම තියෙනවා අපේ client review. clients ලා මොනවද කියන්නේ කියන එක අපිට පෙන්නුම් කරන්න පුළුවන් මේ විදිහට. එතකොට client ලගේ review බලපුවාම එන userට විශ්වාසයක් එනවා. මොකද ඒක අනිවාර්යෙන් කරන්න ඕනේ. විශ්වාසයක් දෙන්න ඕනේ. ඒක තමයි මේ client says කියන section එකෙන් ඒකට අපි කියනවා testimonial section එක කියලා. testimonial ඒක. ඊළඟට තියෙන්නේ පල්ලහැටම ගියාම CTA button එකවත් අර hero image එක පල්ලහැ තිබ්බ එක නෑනේ. ඒක තියෙන උඩනේ. ඒතර පල්ලහැට ආවමත් එයාට හිතුනොත් මේ ටික හොඳයි. දැන් මේ ඔක්කොම සර්විසස් ඔක්කොම රීඩ් කරන් පස්සෙත් contact කරගන්න පුළුවන් වෙනවා. මේ විදිහට. want to talk to our marketing expert කියලා let's connect කියලා බටන් එකක් තියෙනවා. ඒතර එතනදිත් userට පුළුවන් contact කරන්න. ඊට පස්සේ පල්ලහැටම ගියාම තියෙනවා footer එක. ඒගොල්ලන්ගේ newsletter එකට මේ අපි sign up වෙනවා නම් ඒක ඊළඟට තව මොනවා හරි links තියෙනවා නම් ඒවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ social මොනවා හරි තියෙනවා නම් Facebook ඒවා තියෙනවා නම් මෙතන. ඔන්න ඔය වගේ site එකක සාමාන්‍ය මේ දේවල් තමයි අපි include කරන්නේ. එතකොට අපි site එකක් හැටියට ගත්තොත් මේ දේවල් තමයි අපි categorize කරන්න පුළුවන් site එක තිබිය යුතු දේවල් කියලා. එතකොට ඕගොල්ලන්ට පේන්න ඇති අපි මෙතන use කරලා තියෙන මේ round හතරක්. මේ හතරෙන් කියන්නේ අපි site එකට use කරපු colors ටික. mainම colors ටික. primary color එක, secondary color එක, ඊට පස්සේ අපිට sub text color එකක් තියෙනවනේ ඒක. ඒ වගේ colors අපි use කරන ඒවා ටික තමයි මේ හතරෙන් පෙන්නුම් කරන්නේ. හරි. දැන් මම පෙන්නන්නම් මේ සයිට් එකේ ෆයිනල් අවුට්පුට් එක. දැන් මේ මම පෙන්නන ඉමේජ් එකක්නේ. මම සාම්පල් අවුට්පුට් මේ සයිට් එකේ අවුට්පුට් එක පෙන්නන්න. මේ තමයි මම හදපු සයිට් එක මේකට. මේක තමයි සම්පූර්ණයෙන් from scratch මුල සිට ඕගොල්ලොත් එක කරන්නේ. දැන් ඕගොල්ලන්ට පේනවා මේවා hover කරාම state එක මාරු වෙනවා. මේවා මාරු වෙනවා. මේක පල්ලහැට යන්න පුළුවන්. මේවා ඇවිල්ලා ඔක්කොම text. මේවා HTML වලින් HTML CSS වලින් තමයි කරලා තියෙන්නේ. දැක්කද? මේවා ඔක්කොම links මේ දැක්කද? hyperlinks ඔක්කොම වැඩ. මේ socials ටික තියෙනවා. මෙතන email address එක දාන්න පුළුවන්. දැක්කද මේ hover කරාම ඒක email field එකක් කියලා පෙන්නනවා. හරි? ඒ වගේ.
එතකොට මේ වගේ පේජ් එකක් තමයි අපේ මේ සීරීස් එකේ අවුට්පුට් එක හැටියට එන්නේ. මේ පේජ් එක මම ඔයගලන්ට පෙන්නුවේ මේ වගේ සයිට් එකක් තමයි අන්තිමට හැදිලා එන්නේ කියලා. හරි. ඊළඟට මේ වගේ සයිට් එකක් හදන්න ඕගොල්ලන්ට පුළුවන්. කරන්න ඕනේ පළවෙනි දේ තමයි ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ හොඳ විෂුවල් කෝඩ් එඩිටර් එකක්. කෝඩ් එඩිටර් එකක්. මොකක්ද ඒකට අපි පාවිච්චි කරන කෝඩ් එඩිටර් එක? Visual Studio Code. ඕගොල්ලෝ Google එකේ Visual Studio Code කියලා සර්ච් කරාම එන පළවෙනිම එක code.visualstudio.com මේකට ගිහිල්ලා මේ සයිට් එකට ගිහිල්ලා ඕගොල්ලෝ පළමුවෙන්ම මේක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මම මෙතන ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ නැහැ. මොකද මේක මම ඔල්රෙඩි ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඒක තමයි මම යූස් කරන්නේ කෝඩ් එඩිටර් එක. මේ තියෙන්නේ ඒ එඩිටර් එක. හරිද? එතකොට මේක ඕගොල්ලෝ දාගන්න. මේක අනිවාර්යෙන් ඕගොල්ලෝ කෝඩ් කරනවා නම් යූස් කරන්න ඕන හොඳම මම දැකපු සෑහෙන්න වටිනා කියන කෝඩ් එඩිටර් එකක්. ඒක නිසා ඕගොල්ලෝ මතක ඇතුව මේකත් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගෙන අපේ මේ බිල්ඩ් එක හදද්දි ඕගොල්ලන්ටත් පුළුවන් පැරලලි මාත් එක්කම කෝඩ් කරන්න. හරි. මේක තමයි අපි හදන සයිට් එක. ඕගොල්ලන්ට හොඳ අයිඩියා එකක් නැති අපි මොන වගේ සයිට් එකක්ද හදන්නේ? සයිට් එකේ හෙඩර් එකේ ඉඳන් ෆුටර් එක දක්වාම අපි ඩිස්කස් කරා. මොන වගේ මොකප් එකක්ද අපි හදන්න යන්නේ කියලා. එතකොට මේ මොකප් එක අපි කෝඩ් කරන්න මොකද්ද යූස් කරන්නේ? Visual Studio Code Editor එක. Visual Studio Code Editor එක. ඒ ගැන අපි විස්තරගෙන ආවා. හරි. ඊළඟට කියන්න ඕන වැදගත්ම දෙයක් තියෙනවා. HTML CSS පාවිච්චි කරලා අපි මේ වෙබ්සයිට් හදනවා. ඕගොල්ලෝ හිතන්න හැමතිස්සෙම වෙබ්සයිට් හදන්න තමයි අපි ලැන්ග්වේජ් එක ඉගෙන ගන්නේ. නැතුව අපි මුලින්ම තියෙන ටැක්ස් ටික ඔක්කොම කටපාඩම් කරලා සයිට් හදන්න යන්න එක අපරාධේ. මුලින්ම අපි කරන්න ඕනේ මොකද්ද? ඒක මම දැන් ඕගොල්ලන්ට කියන්න. මේ තියෙන්නේ මම ආසම කරන සයිට් එක. csstricks.com. මේ සයිට් එකට මම නිකන් ගියා. හරිද? ඕගොල්ලන්ට HTML හොඳට ඉගෙන ගන්න, CSS හොඳට ඉගෙන ගන්න ඕන සයිට් කොහොමද කරලා තියෙන්නේ? මේක මේ විදිහට හදලා තියෙන්නේ කොහොමද? දැන් මේ නැවිගේෂන් එක බලපුවම මේ කොහොමද කරලා තියෙන්නේ? මෙන්න මේ ඒරියා එක කොහොමද හදලා තියෙන්නේ? මේ දේවල්. එතකොට අපි pen tool එකෙන් අපි අඳිමු මේ ඒරියා එක කොහොමද හදලා තියෙන්නේ? ඊට පස්සේ මේවා අපි කොහොමද දාලා තියෙන්නේ? මේ විදිහට මේක ලියලා තියෙන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල්. අපිටම බලන්න පුළුවන්. කොහොමද බලන්න පුළුවන්? ලේසිම විදිහ කියන්න. අපි උදාහරණට මේ ඒරියා එක ගමුකෝ. right click කරලා අදාළ ඒරියා එක උඩ right click කරන්න. දැන් මට ඕන නම් මේ ඒරියා එක කොහොමද දාලා තියෙන්නේ කියලා right click කරලා inspect කරනවා. හරිද? මේක right click කරලා inspect කරාම මෙන්න පෙන්නන ඒ අදාළ කොටස. දැන් බලන්න මේ ඊළඟට anchor tag එකක් තියෙනවා මෙහෙම. ඊට පස්සේ මේ සම්පූර්ණ එලිමන්ට් එක මේ div එක මම කොහොමද එහෙම කෙලින්ම කිව්වේ? මෙහෙම hover කරපු ගාම ඒ අදාළ සම්පූර්ණ එලිමන්ට් එක highlight කරනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ හරියටම මේ area එක highlight වෙනවා. හරිද? ඕගොල්ලන්ටත් මෙහෙම බලන්න පුළුවන්. මේ අදාළ area එක highlight වෙනවා. දැන් මේ මෙහෙම highlight කරාම මේ header එක highlight වෙනවා. දැන් නිකන් හිතන්න මට මේ area එක ඕනයි කියලා මේක right click කරන්නේ එතනම right click කරලා edit as HTML ගියා. කොපි කරගන්නේ සම්පූර්ණ කෝඩ් එක. මම නිකන් මගේ Visual Code Editor එකට ගිහිල්ලා මේ මගේ ෆෝල්ඩර් එකේ new file ගිහිල්ලා මම නිකන් මේ index.html එකේ copy paste කරා. දැන් මේ තියෙන්නේ ලියපු ටික. හරිම simple. බලන්න මේ structure එක කොච්චර ලේසිද කියලා. මම කැමතිම site එක. මේ site එකේ දැන් structure එක ගත්තොත් බලන්න මේ පොඩි කොටස ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් මේ විදිහටම හදලා මේ බලන්න මේගොල්ලෝ නිකම්ම div දාලා paragraph දාලා අපිට පුළුවන් HTML එකේ එක බලලා හදන්න. simple එකේ. හරිද? ඒ වගේ. ඊට පස්සේ අපි තව ගියොත් අපි ලේසි මොකක් හරි ගමු. මේ section එකේ කියමු. මේක උඩට මෙන්න මේ inspect කියන button එක මේ button එක උඩ select කරලා අපිට අදාළ තැනට තියන්න විතරයි ඕනේ. තිබ්බ ගමන්ම ඒ අදාළ එලිමන්ට් එක එනවා. ඒතර මට පුළුවන් මේක expand කරලා කොහොමද මේක හදලා තියෙන්නේ? මේ දැක්කද? මෙහෙම තමයි අපි මේ සබ්ජෙක්ට් එක හොඳටම සහ ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ලේසියෙන්ම ඉගෙන ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම සයිට් වලට යන්න. ඔයගොල්ලෝ කැමති ඕනම සයිට් එකකට ගිහිල්ලා මේ විදිහට ඉන්ස්පෙක්ට් කරලා බලන්න කොහොමද මේ HTML ලියලා තියෙන්නේ. ඊට පස්සේ බලන්න ඒකට අදාළ CSS එක මේ පැත්තේ තියෙනවා. ඒ CSS කොහොමද ලියලා තියෙන්නේ? ඒක ඊළඟට බලන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒ CSS දාලා HTML එකකට දාලා
ඕගොල්ලන්ට ඒ කොටස ඒ විදිහටම හදන්න. වැරදෙන හැමතැනම වැරදෙන්න තමයි ඕගොල්ලොන්ට මේ සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න පුළුවන්. ඉතින් හරි. අද දවසේ ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකේ මම ওই දේවල් තමයි කතා කරන්න මම හිතාගෙන හිටියේ. එහෙනම් ඊළඟ එපිසෝඩ් එකෙන් අපි කරන්න යන්නේ සම්පූර්ණ පේජ් එක හදන හැටි මුල ඉඳන්ම කරන්නයි යන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ පේජ් එක කියන්නේ මෙන්න මේ පේජ් එක. දැන් ඔයගලන්ට පේනවා මේ මගේ HTML පේජ් එක. Control A ගහපුවම ඔයගලන්ට පේනවා ඔක්කොම images ටික text ටික හොඳට highlight වෙනවා. මේ මම හදපු final output එක. ඉතින් මේක තමයි මම හදන්න පටන් ගන්නේ from scratch පළවෙනි තිතේ ඉඳන්ම ඔක්කොම ටික කියලා දෙනවා. එහෙනම් එක තප්පරයක්වත් මිස් කරගන්න එපා. එක විනාඩියක්වත් මිස් කරගන්න එපා. මේ වීඩියෝ සීරීස් එක ඔක්කොම මුල ඉඳන් අග දක්වාම බලන්න. ඔයගලන්ට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙයි. best practices හැමදේම. ඒක නිසා මතක ඇතුව subscribe කරන්න channel එක, bell notification එක ඔබන්න. වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු මේ page build එකෙන්. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.